සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නික් මලියා YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ ඕනම YouTube channel එකක සියලුම විස්තර බලන්න පුළුවන් සුපිරිම වෙබ්සයිට් එකක් ගැන. ඒ කියන්නේ ඔයාට YouTube channel එකේ මාසික ආදායම, මුළු සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණය, මේ වගේ ගොඩක් විස්තර බලන්න පුළුවන් මෙන්න මේ මං අද කියන වෙබ්සයිට් එක හරහා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් මේ වැඩේ කරගන්න නම් ඉස්සල්ලාම ඔයාලගේ ෆෝන් එකේ තියෙන Chrome browser එක ඕපන් කරන් ඉන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලගේ ෆෝන් එකේ තියෙන Chrome browser එක ඕපන් කරන් ඉන්න. දැන් ඔයාලා මෙන්න මේ සර්ච් බාර් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මෙතනින් ඔයාලා සර්ච් කරගන්න ඕනේ social blade කියලා. ඉතින් මෙන්න මේ විදිහට social blade කියලා සර්ච් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට දැන් ඔයාලා social blade කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන උඩම තියෙනවා social blade කියලා. ඉතින් මෙන්න මේක උඩ ඔයාලා එකපාරක් ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ අදාළ YouTube channel එකේ නම මේක ටයිප් කරගන්න එක. ඉතින් මං ඔයාලට දැන් පෙන්නන්නම් මගේ YouTube channel එක මේක සර්ච් කරගෙන. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ සර්ච් බාර් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන මෙන්න මෙතන ඔයාලගේ YouTube channel එකේ නම ටයිප් කරගන්න ඕනේ. ඒ කියන්නේ යූසර් නේම් එක. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මේ YouTube channel. ඒ YouTube channel එක. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ YouTube channel එක උඩ එකපාරක් ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට පේන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලා බලන්න ඕන YouTube channel එක පිළිබඳ සියලුම විස්තර ටික බලා ගන්න. ඉතින් මේ වගේ බලන්න නැතුව මං ඔයාලට තව ක්‍රමයක් කියලා දෙන්නම්. ඒකෙන් ඔයාලට එකපාරම ඩිස්ප්ලේ එකට ඔක්කොම විස්තර ටික එනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ කෙළවරේ තියෙන ඩොට් තුන උඩ එකපාරක් ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මේ පල්ලෙහාට යද්දි මෙතන තියෙනවා ඩෙස්ක්ටොප් සයිට් කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගන්න. ඉතින් දැන් ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි අපි ආවේ. ඉතින් මෙන්න මේකෙන් ඔයාලට පුළුවන් එකපාර විස්තර ඔක්කොම ටික බලා ගන්න. අරකේ පල්ලෙහාට යන්න ඕනේ, මේක එහෙම කිසිම දෙයක් නෑ. ඉතින් ඔයාලට පේන ඇති මගේ YouTube channel එක පිළිබඳ සියලුම විස්තර ටික මෙතන තියෙනවා. ඒ වගේම තමයි අනිත් YouTube channel ගැනත් ඔයාලට බලන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ කෙළවරේ තියෙන search for your favorite YouTube creators කියලා තියෙන්නේ. මෙන්න මෙතන ටච් කරගෙන ඔයාලට ඕන YouTube channel එක නම මෙතනින් සර්ච් කරගන්න එක විතරයි. ඉතින් ඇත්තටම මේක හොඳ වෙබ්සයිට් එකක්. මොකද අපිට පුළුවන් මේ වෙබ්සයිට් එකෙන් ඕනම YouTube channel එකක් පිළිබඳ සියලුම විස්තර ටික දැනගන්න. මොනවද YouTube channel එක කීවෙනි ස්ථානයේ තියෙන්නේ, මේ YouTube channel එක කොච්චර මුදල් උපයනවද, මෙන්න මේ වගේ ගොඩක් දේවල් මෙන්න මේ Social Blade කියන වෙබ්සයිට් එකෙන් අපිට දැනගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.